බද්දා කාපිලානිත් පිච්ච මාලාවක් දැම්මා, මට රාග හිතක් ඇති වුණොත් මේ මල් මාලේ පර වේවා කියලා. මල් මාලේ කොහොමදත් පර වෙනවනේ. ඊට පස්සේ එක ඇඳේ දෙන්න නිදාගත්තා. අවුරුදු 12ක් එක ඇඳේ නිදාගත්තා. අර මල් මාලේ දැන් පිපුණා වගේ. ලෝකයේ අභිරූපිම ලස්සන තරුණ කුමාරයා, ලෝකයේ අභිරූපිම ලස්සන තරුණ කුමාරිත් එක්ක එක ඇඳේ අවුරුදු 12ක් රාගසිතක් නැතුව නිදා ගන්නවා කියන්නේ කොහොමද? අද ෆෝන් එකක් ළඟ තියාගෙන කොල්ලෙකුට බේරෙන්න බෑ. ෆෝන් එකක් කියන්නේ ගැහැනු කෙනෙක්ද? සරණ යන්න ඕන මහා කශ්‍යප මහ රහතන් වහන්සේ. සරණ යන්න ඕන මහා කශ්‍යප මහ රහතන් වහන්සේ. අපේ මහා කශ්‍යප මුනිඳුන්ගේ තේජස අදටත් තියෙනවා. ගලපාත බෙන්තර තියෙනවා. තුන් ලෝකෙට එකම ධාතුන් වහන්සේ, එකම එක ධාතුන් වහන්සේ නමයි වැඩ ඉන්නේ මහා කශ්‍යප මහ රහතන් වහන්සේගේ ගලපාත බෙන්තර. රාග ගින්නෙන් දැවෙන කවුරුත් රාග ගින්නෙන් දැවෙනවා. දැවෙන්නේ නෑ කියලා කෙනෙක් නෑ. සුදු නෙළුම් මල් ඒ සෑය වටේ තියතියා මහා කශ්‍යප මුනිඳුන්ගේ විරාගී ජීවිතයට දිවි පුදන්න.